කොළඹ විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයේ නිල මාධ්‍ය ඒකකය වන ෆොස් මීඩියා මෙවර අපස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටීමට නියමිත ඔබ වෙනුවෙන් ගෙන එන අකුරු විභාග උපකාරක පාඩම් මාලාව සඳහා සාදරයෙන් පිළිගන්නවා. අද අපි සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ 10 ශ්‍රේණියේ රසායන විද්‍යාව පළවෙනි කොටසේ 3 වන සහ 7 වෙනි පාඩම් වලින් පසුගිය ප්‍රශ්න පත්‍ර වලට පැමිණි ප්‍රශ්න කිහිපයක්. හරි. 2016 විද්‍යා ප්‍රශ්න පත්‍රය අපිට 7 වෙනි ප්‍රශ්නය දීලා තියෙන්නේ උභයගුණීය ඔක්සයිඩයක් වන්නේ වාතක කවරක්ද? එතකොට මේකේ අපිට උත්තර ටික දීලා තිනවා Na2O, P2O5, Al2O3 සහ Cl2O7. දැන් මේ ප්‍රශ්නේ දැක්කම අපිට මතක් වෙන්න ඕනේ මේ දීලා තියෙන ඔක්සයිඩ් වල ඔක්සයිඩ් සෑදිලා තියෙන්නේ තුන්වන ආවර්තයේ තියෙන මූලද්‍රව්‍ය වලින් කියලා. එතකොට තුන්වෙනි ආවර්තයේ තියෙන මූලද්‍රව්‍ය සැලකුවාම අපිට ගන්න පුළුවන් සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර් සහ ක්ලෝරින්. එතකොට මේවායින් සාදන ඔක්සයිඩ් පිළිබඳ සැලකීමේදී ඔක්සයිඩ් වල ඒ කියන්නේ සෝඩියම් සිට ක්ලෝරින් දක්වා යෑමේදී ඔක්සයිඩ් වල ආම්ලික ගුණ වැඩි වෙනවා. ඒ වගේම ඔක්සයිඩ් වල බාෂ්මික ගුණ අඩු වෙනවා. එතකොට අපිට කියන්න පුළුවන් සෝඩියම් ඔක්සයිඩ් Na2O කියන්නේ ප්‍රබල බාෂ්මිකයි. ඒ වගේම Cl2O7 කියන්නේ ප්‍රබල ආම්ලිකයි. ඒ වගේම මේ ආවර්තයේ විශේෂ ලක්ෂණයක් තියෙනවා. ඒ කියන්නේ ඇලුමිනියම් වලින් සාදන ඔක්සයිඩ් Al2O3 උභයගුණී කියලා කියනවා. මේක උභයගුණී කියන්න හේතුව තමයි Al2O3 ආම්ලික මෙන්ම බාෂ්මික ගුණද පෙන්නනවා. ඒකින්ද තමයි Al2O3 උභයගුණී කියන්නේ. එතකොට මේ ප්‍රශ්නයට අනුව මේකේ පිළිතුර වෙන්නේ Al2O3 එනම් පිළිතුර වෙන්නේ 3. හරි. 28 වෙනි ප්‍රශ්නේ විදිහට දීලා තියෙන්නේ M නම් මූලද්‍රව්‍යයක කාබනේටයේ රසායනික සූත්‍රය M2CO3 වේ. Mහි ක්ලෝරයිඩයේ රසායනික සූත්‍රය කුමක්ද? එතකොට අපිට පිළිතුරු විදිහට දීලා තියෙනවා MCl, M2Cl, MCl2, M3Cl2. හරි. එතකොට අපි දන්නවා සංයෝගයක් සෑදෙන්නේ මූලද්‍රව්‍ය පරමාණු හෝ අයන බන්ධන වලින් බැඳීමෙන් කියලා. එතකොට සංයෝගික සූත්‍රය ලිවීමට ඒ වගේ සංයෝජන බල හේවත් සංයුජතා අපි දැනගෙන ඉන්න ඕනේ. එම සංයෝජන බල තුලණය වන පරිදි තමයි අපි සූත්‍රය ලියන්නේ. එතකොට අයන දෙකක් අතර නම් මේ සංයෝගය හැදෙන්නේ ඒ අයන දෙකේ සංයුජතා සලකලා ඒවා තුලණය වන පරිදි තමයි අපි සංයෝගය ලියන්න ඕනේ. එතකොට අපි දන්නවා මේ කාබනේටය කියන්නේ බහුපරමාණුක අයනයක් සහ කාබනේටයේ සංයුජතාවය 2යි. එතකොට M2CO3 සැලකීමේදී M වල සංයුජතාවය 1යි කියලා අපිට තේරෙනවා. එතකොට M වල සංයුජතාවය 1යි සහ ක්ලෝරින්හි සංයුජතාවය 1යි කියලා අපි දන්නවා. එතකොට මේ අයන දෙකේ සංයෝජන බල තුලණය වෙලා තියෙන මොකද දෙකේම සංයුජතාවය 1 වෙන නිසා එම නිසා මේකේ රසායනික සූත්‍රය MCl පිළිතුර 1. හරි. 30 වෙනි ප්‍රශ්නේ විදිහට දීලා තියෙනවා අපිට එක්තරා මූලද්‍රව්‍යයක ලක්ෂණ තුනක් පහත දී ඇත. පළවෙනි ලක්ෂණය ස්පටික ආකාරයෙන් මෙන්ම අස්පටික ආකාරයෙන්ද පවතී. දෙවන ලක්ෂණය තමයි ජලය අද්‍රාව්‍ය වන අතර CS2 ද්‍රාවකයේ තුල හොඳින් දියවේ. තුන්වන ලක්ෂණය තමයි නිල් පාට දැල්ලක් සහිතව වාතයේ දැවේ. එතකොට අපෙන් අහනවා ඉහත ලක්ෂණ සහිත මූලද්‍රව්‍ය පහත සඳහන් කුමක් විය හැකිද? පළවෙනි උත්තරේ සෝඩියම්, දෙවෙනි උත්තරේ මැග්නීසියම්, තුන්වෙනි උත්තරේ කාබන් සහ හතරවෙනි උත්තරේ සල්ෆර්. හරි. දැන් මේ උත්තර හතර සැලකීමේදී අපිට කෙලින්ම කියන්න පුළුවන් සෝඩියම් සහ මැග්නීසියම් කියන ලෝහ කිසි විටකත් ස්වභාවයේ පවතින්නේ නැහැ. එබැවින් සෝඩියම් ස්පටික රූපී හෝ අස්පටික රූපී ස්වභාවයක් ගන්නෙ නැහැ. මැග්නීසියම්ද ස්පටික රූපී හෝ අස්පටික රූපී ස්වභාවයක් ගන්නෙ නැහැ. එතකොට අපිට ඒක ආකාරයෙන් ගත්තම ඒ දෙක එතනින් ඉවත් කරන්න පුළුවන්. ඒතර අපිට ඉතුරුලා තියෙන්නේ කාබන් සහ සල්ෆර් යන පිළිතුරු දෙක විතරයි. මේ දෙකෙමුත් අපි හොඳටම දන්නවා සල්ෆර් වාතයේ දහනය කිරීමෙන් නිල් පැහැති දැල්ලක් සහිතව දහනය කරන්න පුළුවන්. එතකොට ඒකෙන් පිට වෙන SO2 වායුව ඒ වගේම කාබන් වාතයේ දහනය කරන විට නිල් පැහැති දැල්ලක් ඇති වෙන්නේ නැහැ. කාබන් ඩයොක්සයිඩ් වායුව පිට කරමින් දැවෙනවා. එතකොට අපිට කියන්න පුළුවන් උත්තරේ වෙන්නේ සල්ෆර් කියලා. තවත් ඒක හොඳින් තහවුරු වෙනවා කාබන්
ඩල් සල්ෆයිඩ් වල දිය කරලා බලනවා. එතකොට ඒකේ දිය වෙන්නේ සල්ෆර් විතරයි. එතකොට එම නිසා මේ විශ්ලේෂණය කිරීමට අනුව මේකේ උත්තර වෙන්නේ සල්ෆර්. ඒ කියන්නේ පිළිතුර 4. හරි. අපිට 2017 ප්‍රශ්න පත්‍රයේ දීලා තියෙන 11 වන ප්‍රශ්නය ඇලුමිනියම් ධන 3 අයනයේ ඇති ඉලෙක්ට්‍රෝන ගණන හා පොටෝන ගණන පිළිවෙලින්. ඊට පස්සේ දීලා තියෙන ඇලුමිනියම්හි පරමාණුක ක්‍රමාංකය 13 වේ. හරි. පිළිතුරු විදිහට දීලා තියෙනවා 10 13 10 27 13 13 සහ 13 27. එතකොට අපි දන්නවා මූලද්‍රව්‍ය පරමාණුවක න්‍යෂ්ටි අඩංගු පොට්‍රෝන සංඛ්‍යාව එහි පරමාණුක ක්‍රමාංකය ලෙස හඳුන්වනවා කියලා. එතකොට අපිට මේකෙදි දීලා තියෙනවා පරමාණු ක්‍රමාංකය 13යි කියලා. ඒ කියන්නේ පොට්‍රෝන ගාන 13යි. ඇලුමිනියම් වල තියෙන පොට්‍රෝන ගාන 13යි. හරි. එතකොට දැන් ඉලෙක්ට්‍රෝන පවතින්නේ කවචවලනේ. මේ ඇලුමිනියම් වල අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 3ක් තියෙනවා. ඒතර ඒ ඉලෙක්ට්‍රෝන 3 පිට කිරීම මගින් තමයි ඇලුමිනියම් ධන 3 අයනය සෑදෙන්නේ. එතකොට සාමාන්‍ය අපි දන්නවා ඕනෑම මූලද්‍රව්‍යයක ඉලෙක්ට්‍රෝන ගාන සහ පොට්‍රෝන ගාන සමාන වෙන්න ඕනේ. නමුත් දැන් මේ ඇලුමිනියම් ධන 3 අයනය සෑදීම සඳහා ඉලෙක්ට්‍රෝන අවසාන කවචයේ තියෙන ඉලෙක්ට්‍රෝන 3ම පිට කරලා තියෙනවා. එතකොට ඇලුමිනියම් අයනයක් සෑදීමට පෙර ඉලෙක්ට්‍රෝන 13ක් තියෙනවා. ඒ 13න් ඉලෙක්ට්‍රෝන 3ක් පිට කළා තමයි Al ධන 3 ඇලුමිනියම් ධන 3 අයනය සාදන්නේ. එම නිසා ඉලෙක්ට්‍රෝන ගාන 10 වෙනවා. ඒ කියන්නේ පිළිතුර වෙන්නේ පළවෙනි එක. 2019 ප්‍රශ්න පත්‍රයේ අපිට 4 වෙනි ප්‍රශ්නේ දීලා තියෙන මේ විදිහට වැඩිම පරමාණු සංඛ්‍යාවකින් සමන්විත වන්නේ කුමන අණුවද? පළවෙනි එක දීලා තියෙනවා CH3CHO, දෙවෙනි එක දීලා තියෙනවා CCl4, තුන්වෙනි එක දීලා තියෙනවා H2SO4, හතරවෙනි එක දීලා තියෙනවා CONH2. හරි. අපි බලමු ඒ කියන්නේ යම්කිසි අණුවක් දුන්නම ඒකේ පරමාණු ගාන බලන්න කොහොමද කියලා. අපි බලමු ඇමෝනියා NH3. එතකොට මේකේ තියෙනවා නයිට්‍රජන් පරමාණු 1ක් සහ හයිඩ්‍රජන් පරමාණු 3ක්. ඒතර ඒ ටික එකතු වුනහම මුළු පරමාණු සංඛ්‍යාව 4ක් වෙනවා. ඒ වගේ මේ හතරෙත් අපි බලන්න ඕනේ කොච්චර පරමාණු ගානක් තියෙනවද කියලා. ඒතර CH3CHO කීයද මුළු පරමාණු ගාන ගත්තාම කාබන් පරමාණු 2ක් තියෙනවා, හයිඩ්‍රජන් පරමාණු 4ක් තියෙනවා, ඔක්සිජන් පරමාණු 1ක් තියෙනවා. ඒ කියන්නේ ඊට අනුව මුළු පරමාණු ගාන 7යි. CCl4 ගත්තාම කාබන් පරමාණු 1යි, ක්ලෝරින් පරමාණු 4යි, මුළු පරමාණු ගාන 4.5යි. H2SO4 හිය ඇති මුළු පරමාණු ගාන ගත්තම හයිඩ්‍රජන් 2යි, සල්ෆර් 1යි, ඔක්සිජන් 4යි. එතකොට මුළු පරමාණු ගාන 7යි. CONH2 හිය ඇති මුළු පරමාණු ගත්තම දැන් මේකේ NH2 කියලා එකෙන් අදහස් වෙන්නේ මේ සංයෝගයේ NH2 කාණ්ඩ දෙකක් තියෙනවා කියන එක. ඒ කියන්නේ නයිට්‍රජන් දෙකක් තියෙනවා, හයිඩ්‍රජන් 4ක් තියෙනවා, කාබන් 1යි, ඔක්සිජන් 1යි. එතකොට මුළු පරමාණු ගාන 8යි. ඒ අනුව පිළිතුර වෙන්නේ 4. හරි. දැන් අපිට දීලා තියෙනවා නියෝන් පරමාණු හා සෝඩියම් ධන අයනය සම්බන්ධයෙන් සත්‍ය ප්‍රකාශය කුමක්ද? පළවෙනි උත්තරේ දෙකෙහිම ඇති ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා සමානය. දෙවෙනි උත්තරේ දෙකෙහිම ඇති පොට්‍රෝන සංඛ්‍යා සමානය. තුන්වෙනි උත්තරේ දෙකෙහිම ඇති නියුට්‍රෝන සංඛ්‍යා සමානය. හතරවෙනි උත්තරේ දෙකෙහිම ඇති පොට්‍රෝන සංඛ්‍යාව නියුට්‍රෝන සංඛ්‍යාවට වඩා වැඩිය. එතකොට ඔයාලගේ මේ පොතේ දීලා තියෙන්නේ මේ විදිහට සාමාන්‍ය දැන් අපි සෝඩියම් වල ස්කන්ධ ක්‍රමාංකය 23යි පරමාණු ක්‍රමාංකය 11යි. එතකොට සෝඩියම් සැලකුවාම ස්කන්ධ ක්‍රමාංකය සාමාන්‍ය ලකුණු කරන්නේ වම්පස ඉහළින්, පරමාණු ක්‍රමාංකය ලකුණු කරන්නේ වම්පස පහළින්. එතකොට ස්කන්ධ ක්‍රමාංකය සමානයි පොට්‍රෝන සංඛ්‍යාව ධන නියුට්‍රෝන සංඛ්‍යාව කියලා කියනවා. එතකොට මූලද්‍රව්‍යක ස්කන්ධ ක්‍රමාංකය A කියන සලකුණෙන් නිරූපණය කරනවා. පරමාණු ක්‍රමාංකය Z කියන සලකුණෙන් නිරූපණය කරනවා. එතකොට සෝඩියම් වල පරමාණු ක්‍රමාංකය 11ක් වෙනවා. එබැවින් සෝඩියම් පරමාණුවක පොට්‍රෝන 11ක් තියෙනවා. එතකොට දැන් ස්කන්ධ ක්‍රමාංකය 23යි කියලා අපිට දීලා තියෙනවා.
එතකොට අපි දන්නවා ස්කන්ධ ක්‍රමාංකය සමානයි පොට්‍රෝන සංඛ්‍යාව දෙන නියුට්‍රෝන සංඛ්‍යාව කියලා. එම නිසා නියුට්‍රෝන 12ක් කියලා අපිට ගන්න පුළුවන්. හරි. හරි. එතකොට අපි මේ ප්‍රශ්නේ ගැන කතා කරද්දී යම්කිසි පරමාණුවක ඉලෙක්ට්‍රෝන ගණන එහි පොට්‍රෝන ගානට සමානයි. මූලද්‍රව්‍යයේ ධනායනයක් වූ විට එහි ඉලෙක්ට්‍රෝන ගන්න පොට්‍රෝන ගානට අඩු වෙනවා. අයි ධනායනයක් සාදන්නේ අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනයක් පිට කිරීම මගින්. එතකොට මූලද්‍රව්‍ය ය ඍණායනයක් බවට පත් වෙද්දී එහි ඉලෙක්ට්‍රෝන ගන්න පොට්‍රෝන ගානට වැඩිය වැඩි වෙනවා. ඇයි ඉලෙක්ට්‍රෝනයක් ලබා ගැනීමෙන් තමයි ඍණායනයක් සාදන්නේ. එතකොට නියෝන් පරමාණුව ගැන සැලකුවාම නියෝන් පරමාණුවේ පොට්‍රෝන ගන්න 10යි. නියෝන් පරමාණුවේ තියෙන එම නිසා නියෝන් පරමාණුවේ තියෙන ඉලෙක්ට්‍රෝන ගාන 10යි. එතකොට නියෝන් පරමාණුවේ තියෙන නියුට්‍රෝන ගාන වෙනවා 20 10 සමානයි 10යි. සෝඩියම් අයනය සැලකුවාම සෝඩියම් අයනයේ පොට්‍රෝන ගාන 11යි. සෝඩියම් අයනයේ ඉලෙක්ට්‍රෝන ගාන 11න් එකක් ගියාම 10යි. ඒ කියන්නේ ඇයි ධනායනයක් තියෙන බැවින් ඉලෙක්ට්‍රෝන ගාන පොට්‍රෝන ගාන වැඩිය එකක් අඩු වෙන්න ඕන. එතකොට සෝඩියම් අයනයේ නියුට්‍රෝන ගාන එම නිසා 23 ඍණ 11 සමානයි 12යි. මූලද්‍රව්‍ය දෙකෙහිම පොට්‍රෝන ඉලෙක්ට්‍රෝන හා නියුට්‍රෝන සසඳලා බැලුවම පිළිතුර වෙන්නේ පළවෙනි එක. ඊළඟට අපි කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ මූලද්‍රව්‍ය හා සංයෝග ප්‍රමාණනය කියන පාඩම යටතේ ප්‍රශ්න පත්‍රවල තියෙන ප්‍රශ්න පිළිබඳව. 2016 ප්‍රශ්න පත්‍රයේ 29 වෙනි ප්‍රශ්නය මේ විදිහට දීලා තිනවා. CO2 වායුවේ ග්‍රෑම් 22ක ඇති ඔක්සිජන් පරමාණු සංඛ්‍යාව කීයද? එතකොට C සමානයි 12 සහ O සමානයි 16 කියලා දීලා තියෙන මේ පරමාණු ක්‍රමාංක. එතකොට පළවෙනි උත්තරේ දීලා තියෙනවා 2, දෙවෙනි උත්තරේ දීලා තියෙනවා 6.02 වැඩි කිරීම 10.23. තුන්වන පිළිතුර දීලා තියෙනවා 2 වැඩි කිරීම 6.02 වැඩි කිරීම 10.23. හතරවෙනි පිළිතුර 22 වැඩි කිරීම 6.02 වැඩි කිරීම 10.23 වෙනි බලය. ඔයාලගේ පෙළ පොතේ මේ ගැන සඳහන් කරලා තියෙන මේ විදියට ඕනෑම ද්‍රව්‍යයක ඇති ද්‍රව්‍ය ප්‍රමාණය මවුල වලින් සෙවීම සඳහා පහත සඳහන් සම්බන්ධතාවය යොදාගත හැක. එතකොට ද්‍රව්‍ය ප්‍රමාණය කියන්නේ මවුල ගණන සමාන වෙනවා එම ද්‍රව්‍යයේ ස්කන්ධය බෙදීම එම ද්‍රව්‍යයේ මෞලික ස්කන්ධය. එතකොට අපි ද්‍රව්‍යයේ ස්කන්ධය ලෙස සිම්පල් M පාවිච්චි කරනවා. එතකොට ද්‍රව්‍යයේ මෞලික ස්කන්ධය ලෙස කැපිටල් M යොදා ගන්නවා. මවුල ගණන වෙනකොට n කියලා යොදා ගන්න. එතකොට n සමානයි සිම්පල් M බෙදීම කැපිටල් M කියලා කියන්න පුළුවන්. එතකොට මෞලික ස්කන්ධය කියන්නේ ඕනෑම ද්‍රව්‍යයක මෞලයක ස්කන්ධය. සාපේක්ෂ පරමාණුක ස්කන්ධය හෝ සාපේක්ෂ අණුක ස්කන්ධයට ඒකක නොමැති නමුත් මෞලික ස්කන්ධයේ ඒකක මෞලයකට ග්‍රෑම් ලෙස හෝ මෞලයකට කිලෝග්‍රෑම් ලෙස හෝ සඳහන් කරන්න පුළුවන් මෞලික ස්කන්ධය කියන එක. එතකොට අවගඩ්‍රෝ නියතය. අවගාඩ්‍රෝ නියතය. ඕනෑම මූලද්‍රව්‍යයේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ස්කන්ධයක් ග්‍රෑම් වලින් ගත් කල මූලද්‍රව්‍ය කුමක් වුණත් يعني මූලද්‍රව්‍ය මොකක් වුණත් එහි ඇත්තේ එකම පරමාණු සංඛ්‍යාවක්. එම සංඛ්‍යාව තමයි අවගාඩ්‍රෝ නියතය කියන්නේ. ඒ සංඛ්‍යාව තමයි 6.02 වැඩි කිරීම 10.23 වෙනි බලය. එතකොට අපි කාබන් වලින් කොච්චරක් ගත්තත් මැග්නීසියම් වලින් සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ස්කන්ධය තමයි ගන්න ඕනේ. එතකොට දැන් සාපේක්ෂ පරමාණු ස්කන්ධයට සමාන ස්කන්ධය. ඒ කියන්නේ කාබන් වල සාපේක්ෂ පරමාණු ස්කන්ධය 12යි. ඒ කියන්නේ ග්‍රෑම් 12ක් ගත්තම ඒකේ පරමාණු 6.02 වැඩි කියන 10.23 වෙනි බලයක් තියෙනවා. මැග්නීසියම් වල සාපේක්ෂ පරමාණු ස්කන්ධය 24යි. ඒ කියන්නේ මැග්නීසියම් වලින් ග්‍රෑම් 24ක් ගත්තම ඒකේ පරමාණු තියෙනවා 6.02 වැඩි කිරීම 10.23 වෙනි බලය. ඒතර හයිඩ්‍රජන් වල පරමාණු ස්කන්ධය එකයි. හයිඩ්‍රජන් වලින් ග්‍රෑම් එකක් කරන් ඒකේ තියෙන පරමාණු සංඛ්‍යාව බලවම 6.02 වැඩි කිරීම 10.23 වෙනි බලයක් තියෙනවා. ඒ වගේ ඕනෑම මූලද්‍රව්‍යයක සාපේක්ෂ පරමාණුගේ ස්කන්ධයට සමාන ස්කන්ධයක් ග්‍රෑම් වලින් ගත් කල ඒක බලද්දී පරමාණු තියෙනවා අවගඩ්‍රෝ නියතයට සමාන ප්‍රමාණයක් පරමාණු ඒකේ අන්තර්ගත වෙනවා. ඒතර තව වගුවක් මෙතන දීලා තියෙන මූලද්‍රව්‍ය කිහිපයක සාපේක්ෂ පරමාණු ස්කන්ධ කියලා
ඒ වගේ සඳහන් කරලා තියෙනවා සාපේක්ෂ පරමාණු ස්කන්ධ ගැන. හරි. දැන් අපි ගාන ගැන කතා කරන්න ආවම CO2 ග්‍රෑම් 22ක ඇති මෝල් ගාන ඉස්සෙල්ලාම හොයන්න ඕනේ. එතකොට අපි ගත්තොත් ඉස්සලා මේ මොන දේ කරන්නත් කලින් CO2 කියන අණුවේ මෞලික ස්කන්ධය හොයන්න ඕනේ. ඒ කියන්නේ කැපිටල් M හොයන්න ඕනේ. එතකොට මේ මෞලික ස්කන්ධයේ සෙවීමට කාබන් පරමාණුවේ මෞලික ස්කන්ධය ධන ඔක්සිජන් පරමාණු දෙකේ මෞලික ස්කන්ධය එකතු කරන්න ඕනේ. එතකොට කාබන් පරමාණුවේ මෞලික ස්කන්ධය 12යි මෞලයට ග්‍රෑම් 12යි ධන මෞලයට ග්‍රෑම් 16 ඒවා දෙකක් තියෙනවා. කියන ඔක්සිජන් පරමාණු එක මෞලික ස්කන්ධය 16යි. ඒතකොට ඒ වගේ ඔක්සිජන් පරමාණු දෙකක් තියෙන හින්දා 32ක් වෙනවා. එතකොට 32යි 12 එකතු වුණාම 44යි. මෞලයට ග්‍රෑම් 44යි CO2 අණුවේ මෞලික ස්කන්ධය කැපිටල් M. ඊට පස්සේ හොයාගන්න පුළුවන් අපිට මෞල ගාන දැන්. දැන් හොයන්නේ මෞල ගාන. CO2 ග්‍රෑම් 22ක තියෙන මෞල ගාන තමයි හොයන්නේ. එතකොට මේක අපි හොයන්න පුළුවන් ඉස්සෙල්ලා අපි කතා කරා simple n සමානයි simple m බෙදීම capital M. ඒ ස්කන්ධය බෙදීම මෞලික ස්කන්ධය. එතකොට අපිට කියලා තියෙනවා ගානේ ග්‍රෑම් 22ක් තමයි ගන්න කියලා. එතකොට ග්‍රෑම් 22 අපි ඉස්සෙල්ලා හොයාගත්ත CO2 මෞලික ස්කන්ධයෙන් බෙදන්න ඕනේ. එතකොට එනවා අපිට 0.5යි මෞල. ඒ කියන්නේ කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් 22ක ඇති මෞල ගාන 0.5යි. මෞල 0.5 තියෙනවා. ඊට පස්සේ ගන්න CO2 එක් මෞලයක CO2 එක් මෞලයක් ගත්තම ඒකේ කාබන් මෞල එකක් සහ ඔක්සිජන් මෞල දෙකක් තියෙනවනේ. එම නිසා මෞල අනුපාතය සැලකීමේදී එතකොට ඔක්සිජන් මෞල ගාන සලකන්න පුළුවන් අපිට 0.5 වැඩි කිරීම 2. ඒ කියන්නේ ඔක්සිජන් මෞල එකක් තියෙනවා. එතකොට අපිට පරමාණු ගාන ගත්තම මෞල වැඩි කිරීම ඇවගඩ්‍රෝ නියතය NL පරමාණු ගාන සමානයි මෞල වැඩි කිරීම ඇවගඩ්‍රෝ නියතය. එතකොට මෞල 1යි කියලා අපි දන්නවා. ඇවගඩ්‍රෝ නියතය 0.6.22 වැඩි කිරීම 1023 කියලා අපි දන්නවා. එතකොට පරමාණු ගාන එනවා 6.02 වැඩි කිරීම 1023යි. ඒ කියන්නේ පිළිතුර වෙන්නේ 2. හරි. 2018 21 වන ප්‍රශ්නේ දීලා තියෙන්නේ මේ විදිහට CO2 අණු මෞලයක ඇති පරමාණු සංඛ්‍යාව වනුයේ පළවෙනි උත්තරය 6.02 වැඩි කිරීම 1023 ඇවගඩ්‍රෝ නියතය මෙන් 3 ගුණයක්. දෙවන පිළිතුර ලෙස දීලා තිනවා ඇවගඩ්‍රෝ නියතය මෙන් දෙගුණයක්. තුන්වන පිළිතුර දීලා තිනවා ඇවගඩ්‍රෝ නියතය හතරවෙනි පිළිතුර දීලා තිනවා ඇවගඩ්‍රෝ නියතය මෙන් 3න් එකක්. හරි. එතකොට අපි දන්නවා CO2 අණුවක කාබන් පරමාණු එකක් සහ ඔක්සිජන් පරමාණු දෙකක් තියෙනවා කියලා. එතකොට අපිට කියන්න පුළුවන් CO2 අණුවේ තියෙන මුළු පරමාණු ගාන 3යි. එම නිසා CO2 අණු මෞලයක ඇති මුළු පරමාණු මෞල ගාන හොයන්න කාබන් පරමාණු මෞල ධන ඔක්සිජන් පරමාණු මෞල කියලා ගන්නවා. එතකොට කාබන් පරමාණු මෞල එකක් තියෙනවා. ඔක්සිජන් පරමාණු මෞල දෙකක් තියෙනවා. එම නිසා CO2 අණු මෞලයක ඇති මුළු පරමාණු මෞල ගාන 3යි. එතකොට අපිට ඒ විදිහට ගන්න පුළුවන් එම නිසා මුළු පරමාණු ගාන හොයන්න ඇවගඩ්‍රෝ නියතයෙන් වැඩි කරන්න ඕනේ මෞල ගාන NL. එතකොට අපි මෞල ගාන 3යි කියලා දන්නවා. ඇවගඩ්‍රෝ නියතය දන්නවා 6.02 වැඩි කිරීම 1023 කියලා. ඒකෙන්ද පිළිතුර වෙන්නේ 1. හරි. ඊට පස්සේ 2019 7 වෙනි ප්‍රශ්නය දීලා තියෙන්නේ යකඩවල සාපේක්ෂ පරමාණු ස්කන්ධය 56 වේ මේ අණුව පහත දැක්වෙන ප්‍රකාශ අතුරින් නිවැරදි ප්‍රකාශය කුමක්ද? 1. යකඩ පරමාණුවක ස්කන්ධය 56යි ග්‍රෑම් 56ක් වේ. 2. යකඩ මෞලයක යකඩ පරමාණු 56ක් අඩංගුය. 3. යකඩ පරමාණු 6 ඇවගඩ්‍රෝ නියතයක ස්කන්ධය 56යි ග්‍රෑම් වේ. 4. යකඩ පරමාණු 56ක ස්කන්ධය 6.02 වැඩි කිරීම 1023යි ග්‍රෑම් වේ. හරි. එතකොට ගත්තම ඕනෑම මූලද්‍රව්‍යයක සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ස්කන්ධයක් ග්‍රෑම් වලින් ගත් කල එහි පරමාණු මෞලයක් එනම් පරමාණු 6.02 වැඩි කිරීම 1023ක් අඩංගු වේ. ඒක අපි ඉස්සෙල්ලා කතා කරන්නේ.
ඊට පස්සේ ඕනෑම ද්‍රව්‍යක එහි සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ස්කන්ධය ග්‍රෑම් වලින් ගත් කල එහි අණු මවුලයක් එනම් අණු 6.02 වැඩි කිරීම 1023ක් 1023 වෙනි බලයක් අඩංගු වෙනවා. ඒ කියන්නේ අවගැඩ්‍රෝ නියතයක් අණු අඩංගු වෙනවා. එතකොට අපි ගත්තම යකඩ. යකඩ පරමාණු මවුලයක ස්කන්ධයේ ග්‍රෑම් 56යි. ඒක අපිට දීලා තියෙන F කියන්නේ යකඩ සමානයි මවුලයට ග්‍රෑම් 56යි කියලා. එතකොට යකඩ මවුලයක යකඩ පරමාණු තියෙනවා 6.22 වැඩි කිරීම 1023 වෙනි ප්‍රමාණය. ඒ කියන්නේ අවගැඩ්‍රෝ නීතියට අනුව. එම නිසා යකඩ පරමාණු 6.22 වැඩි කිරීම 1023 ප්‍රමාණයක ස්කන්ධය ග්‍රෑම් 56යි. ඒ අණුව පිළිතුර 3.